හෙලෝ මම සම්පත් රත්නායක එකතු වෙනවා අද බාහොප් සමගින් කතා කරන තවත් IBA ඔෆිෂියල් කොක්ටේල් එකක් ගැන. ඒ ලෝක ප්‍රසිද්ධ වගේම හැම කෙනෙක්ම දන්න ඕල් ෆැෂන් කොක්ටේල් එක ගැන කතා කරන තමයි අද අපි බාහොප් සමග එකතු වෙලා ඉන්නේ. නූතන යුගයත් එක්ක මේ ඕල් ෆැෂන් කොක්ටේල් එකේ ප්‍රසිද්ධිය වගේම ඉල්ලුම වැඩි වෙලා තියෙන එකට හේතුව තමයි මේ සරල රෙසිපි එක වටා නිර්මාණය වෙච්ච ඒ හා සමාන තවත් රෙසිපිස් නිසා. ඉතින් අද අපි මේ වීඩියෝ තුලින් බලමු කොහොමද ඕල් ෆැෂන් කොක්ටේල් එක නිවැරදිව හදාගන්නේ. එහි ඉතිහාසය ගැනත් කතා කරන ගම. ඕල් ෆැෂන් කොක්ටේල් එක කොක්ටේල් ඉතිහාසයට මුලින්ම එකතු වෙන්නේ 1881 ලුවිස් විලේ කෙන්ටකි. ඒ කියන්නේ ඇමරිකාවේ තිබුණු සෝෂල් ක්ලබ් එකක් වෙන ඒ කියන්නේ සමාජ ශාලාවක් වෙන පෙන්ඩනිස් කියන සෝෂල් ක්ලබ් එක තුලින් තමයි මේක මුලින්ම කොක්ටේල් ඉතිහාසයට සම්බන්ධ වෙන්නේ. නමුත් මේ දැඩි ලෙස ප්‍රසිද්ධියට පත්වන්නේ 19 වෙනි ශතවර්ෂය තුලදී. කොහොම නමුත් මෙහි මුල්ම නිර්මාණකරු වශයෙන් හැඳින්වෙන්නේ බර්බන් විස්කි නිෂ්පාදකයෝ සහ ප්‍රසිද්ධ කොක්ටේල් බාටෙන්ඩර් කෙනෙකු වන ජේම්ස් E. පයිපර් විසින් මේ මුලින්ම නිර්මාණය කර බවට තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම මේ පසු කාලීනව නිව්යෝක් නගරෙහි පිහිටි ප්‍රසිද්ධ හොටෙල් එකක් වන World of Astoria කියන හොටෙල් එකට මේ ජේම්ස් E. පයිපර් විසින් පසු කාලීනව මේ කොක්ටේල් එක ගෙනාව බවට ඉතිහාසයේ සඳහන් වෙනවා. දැන් බලමු මේ ඕල් ෆැෂන් කොක්ටේල් එක කොහොමද පියවරෙන් පියවර හදාගන්නේ වගේම මේ සඳහා අවශ්‍ය ingredients ගැන. මුලින්ම අපිට අවශ්‍යයි cube ice, the good quality cube ice අවශ්‍යයි. ඒ වගේම bourbon whiskey එක අවශ්‍යයි. මම අද පාවිච්චි කරන Jim Beam. ඔයාලට කැමති available bourbon whiskey එක පාවිච්චි කරන්න පුළුවන්. Angostura bitter. ඒ වගේම brown sugar cube එකක් garnish එක වශයෙන් පාවිච්චි කරනවා. Orange Zest එකක්. මුල්ම පියවර හැටියට මම මේ glass එක cover කරගන්නවා napkin එකකින්. ඊට පස්සේ මේ brown sugar cube එක place කරගන්නවා. පස්සේ 4 dashes Angostura bitter වලින් මේ brown sugar cube එක soak කරගන්නවා. පස්සේ sugar cube එක ඊයගේ serving glass එකට drop කරගන්නවා. මේ දෙවෙනි පියවර හැටියට අපිට 60 ml ඒ කියන්නේ මිලිලීටර් 60ක bourbon whiskey අවශ්‍යයි. ඉතින් අපි මේක පියවර 4කට තමයි මේ cocktail එකට add කරගන්නේ. මිලිලීටර් 15ක් මුලින්ම ඇඩ් කරගන්නවා මේ සර්විං ග්ලාස් එකට. මොකද මේ sugar එක soak කරගන්න ඕන. ඔයාලා පැහැදිලිවම දකින්න ඇති කොහොමද මම පියවරෙන් පියවර ඕල් ෆැෂන් එක නිර්මාණය කරගත්තේ කියලා. ඒ වගේම බොහෝ බාටෙන්ඩර්ස්ලා හිතන්නේ ගොඩක්ම බාටෙන්ඩර්ස්ලා හිතන්නේ මේ ඕල් ෆැෂන් එක කියලා ඕල් ෆැෂන් කියලා කතා කරන්නේ මේ කොක්ටේල් එක මේ ඕල් ෆැෂන් ග්ලාස් එක එහෙම නැත්නම් රොක් ග්ලාස් එක සර්ව් කරන නිසා කියලා. ඒකම නෙමෙයි හේතුව. ඒක මේ ඕල් ෆැෂන් එක කියන්නේ මේ ඕල් ස්ටයිල් එක නිසා තමයි මේ කොක්ටේල් එකට ඕල් ෆැෂන් කියන නම යෙදিলা තියෙන්නේ. තවත් වැදගත් දෙයක් ඇඩ් කරගත යුතුයි මේ කොක්ටේල් එක හදාගනිද්දි. ඔයාලට සර්විං ග්ලාස් එක කියන්නේ රොක් ග්ලාස් එකෙම පාවිච්චි කරන්නත් පුළුවන් මේ කොක්ටේල් එක ගොඩනගද්දි. එහෙම නැත්නම් මික්සිං ග්ලාස් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් බලමු අපි අවසාන ඉන්ග්‍රීඩියන්ට්ස් එක වන garnish එක. ඉතින් orange zest එකක් තමයි අවශ්‍ය වෙන්නේ මේක සඳහා. ඔයාලට cherry garnish එකක් හැටියට භාවිත කරන්නත් පුළුවන්. ඉතින් මේක තමයි ඕල් ෆැෂන් කොක්ටේල් එකක් පිළියෙල කරගන්න ආකාරය. ඉතින් මං හිතනවා අද බාහොප්ස් තුලින් මේ වීඩියෝ එක තුලින් යම් කිසි දැනුමක් ඔයාලට ඕල් ෆැෂන් ගැන ලැබෙන්නේ නැති කියලා. එකතු වෙන්න බාහොප් සමගින් තවත් IBA ක්ලාසික් කොක්ටේල් ගැන කතා කරන්න ඊළඟ සතියේදී. ඔයාලට සුන්දර දවසක්.